මට කාලයක් යාළුවෝ කිව්වා මචං උඹ නම් ලෙජන්ඩ් එකක්, උඹට දක්ෂතා ගොඩක් තියෙනවා, උඹට ලොකු ගමනක් තියෙනවා කියලා. ඒ යාළුවෝ ටිකම ටිකක් කල් යද්දි කිව්වා මචං උඹට මුල මතක නෑ කියලා. මං කියන්නේ මොකක්ද දන්නවද කතාව? මනුස්සෙක් වුණාම මුල මැද අග තුනම මතක තිබිය යුතුමයි. මොකද මුලින් උදව් කරලා සපෝට් කරන හුඟක් අය අපි උඩට යන විත්තිය දැනගත්තම මැදදි කෙලවනවා, අගදි හොඳටම කෙලවනවා ඈ. ඒක නිසා මතක තියාගනින්න. මුල විතරක් මතක තිබිලා මදි, මැද අග කියන තුනත් මතක තියාගනින්න. මුල මතක තියාගෙන වැඳගෙන හිටියට වැඩක් නෑ බං, බලා ඉද්දි අපිට කෙලවනේ උන්ට. හැබැයි මතක තියාගනින්න උඹලා කිව්ව එක කතාවක් ඇත්ත. ඇත්ත කතාව ඉතින් මං ලෙජන්ඩ් එකක් තමයි උඹලත් එක්ක ගනිද්දි බං. මං යන ගමන වළක්වන්න උඹලට බෑ. උඹලගේ කෙනෙහිලි වලට උඹලගේ ආතල් වලට මාව නවත්තන්න බෑ. උඩට ගිහිල්ලා ඉවරයි දැන්. මං අල්ලලා බිම දාන්න දැන් බෑ උඹලට. ආදරේ ආද මචං.